කොහොමද යාළුවනේ? මේ තමයි අපේ නිව්සීලන්ඩ් සවුත් අයිලන්ඩ් ට්‍රිප් එකේ දෙවැනි වීඩියෝ එක. පළවෙනි වීඩියෝ එක තමයි මෙහි උසම කන්ද වෙන මවුන්ට් කුක් බලන්න ගියපු ගමන. ඉතින් ඔයාලා තාම පළවෙනි වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් බලන්න. අපේ channel එකට subscribe කරලා එකතු වෙන්නත් අමතක කරන්න එපා. ඉතින් මම කිව්වේ නෑනේ අපි මේ කොහෙද යන්නේ කියලා. අපි මේ යන්නේ අද රෑ නතර වෙන්න බුක් කරපු කැබින් එකට. Airbnb එකෙන් තමයි අපි මෙතන බුක් කළේ. කියලා තිබුණ විස්තරේ හැටියට වැඩි පහසුකමක් නැති හුඟක් පරණ තැනක්. ටවුන් එකේ ඉඳලා කිලෝමීටර් 50ක් කන්ට්‍රි සයිඩ් එකේ තමයි තියෙන්නේ. ඒකෙනුත් කිලෝමීටර් 15ක් වගේ මේ වගේ ග්‍රැවල් රෝඩ් එකක යන්න ඕනේ. එහෙනම් ගිහිල්ලා ඒ එක්ස්පීරියන්ස් එකත් අරන්ම බලමු. ඔන්න අපි ආවා. හිතුවා වගේම හුඟක් පරණ ඇන්ටික් ගෙදරක්. ඇතුළට ගිහිල්ලා බලමු. පරණ පුටු සෙට් එකක් තියෙනවා, හීටරයක් තියෙනවා. පරණ රේඩියෝ එකක් වගේ එකකුත් තියෙනවා. පොඩි පැන්ට්‍රි එකකුත් හදලා තියෙනවා ගෑස් ලිපක් එක්ක. අපි නම් කෑම අරගෙන ආවේ ඒ හින්දා අද රෑට උයන්නේ නැහැ. බලමු ෆ්‍රිජ් එකේ මොනවද තියෙන්නේ කියලා. මොකුත් නැහැ. දැන් මේ වෙලාවට මෙහෙම එළිය තිබුණට රෑ 8ත් පහුවෙලා වෙලාව. මේ දවස්වල සමර් හින්දා හුඟක් රෑ වෙනකන් අවුව තියෙනවා. මේ කාමරේ තමයි අපි අද රෑට නිදාගන්න හිතාගෙන ඉන්නේ. ඇඳන් දෙකක් තියෙනවා. ගෙදර වගේම තමයි ගෙදර තියෙන බඩු උපකරණ ඔක්කොමත් හුඟක් පරණයි. කාමරේ ඉඳනුත් ලස්සන view එකක් තියෙනවා. මේ ගෙදර තව කාමර දෙකක් තියෙනවා. ඒවටත් ගිහිල්ලා බලමු. ඔක්කොම කාමර වලට එකම ගාණක් තමයි ගෙවන්න තිබුණේ. ඩොලර් 117ක් ගෙවුවා. ඒ කියන්නේ ශ්‍රී ලංකා මුදලින් රුපියල් 12000ක් වගේ. කට්ටියක් එක්ක ආව නම් මීට වඩා ගාණ වැඩි වෙනවා මං හිතන්නේ. මේ ගෙදර කලින් පාවිච්චි කරලා තියෙන්නේ බැටළුවෝ හරක් බලාගන්න එන අයට නවතින්න. ඒ නිසා තමයි මේ විදිහට කාමර වෙනම හදලා තියෙන්නේ. කලින් වැඩ කරපු අය මේ කාමර ෂෙයා කරගෙන ඉන්න ඇති. ඉතාමත් අඩු පහසුකම් යටතේ තමයි මේ දවස්වල වැඩ කරපු අය ඉන්න ඇති. මෙතනින් ඇතුළට ගිහාම බාත්රූම් දෙකක් තියෙනවා. ටොයිලට් දෙකක් තියෙනවා. ෂවර්ස් දෙකක් තියෙනවා. මූණ හොදන්න වොෂින් බේසිනුත් දෙකක් හයි කරලා තියෙනවා. කට්ටිය ගොඩක් ඉන්නකොට එකපාර කීප දෙනෙකුට තමන්ගේ ශරීර කෘත්‍ය කරගන්න තමයි මේ විදියට හදලා තියෙන්නේ නැත්තේ. හුඟක් පරණ කොමඩ්. හුඟක් පරණ රිනෝවේට් කරපු නැති ගෙවල් වල තමයි මේ වගේ කොමඩ් ෂවර් හැම තාමත් මෙහි තියෙන්නේ. මේ ෂවර් එකත් හුඟක් පරණයි. හැබැයි හොට් වෝටර් හොඳට එනවා. ඉස්සර කාලේ මෙහි ෆාම් වල වැඩ කරපු අය ගත කරපු ජීවිතේ දැනගන්න ඕන නම් ඒ ජීවිතේ දවසක් විඳලා බලන්න ඕන නම් මේ වගේ තැනක රැයක් ඉඳලා බලන්න ඕනේ ඉතින්.
දැන් උදේ 10ට විතර ඇති. කඳු වලල්ලේ තාමත් වලාකුළු වලින් වැහිලා තියෙන්නේ. ටික ටික වලාකුළු අයින් වෙනවා. මේ තමයි අපි නැවත වුණ ගෙදර. හුඟාක් පරණයි. අවුරුදු 100කට වැඩිය පරණ ඇති. මේ තැන නම් හරිම ලස්සන තැනක්. හැම තැනම කඳු වලල්ලකින් වට වෙලා තියෙන්නේ. අංශක 360කට පොඩ්ඩක් අඩුවෙන් කඳු වලල්ලු වලින් වට වෙච්ච තැනක්. ඔය දකුණු පැත්තෙන් පේන්නේ අපි නැවතුණු ගෙදර, අයිති අයගේ ගෙදර. ළමයි 3-4 දෙනෙකුත් ඉන්නවා එයාලට. හිතා ගන්නත් බෑ මෙච්චර ඈත කැලයක් මැද ජීවත් වෙනවා කිව්වහම. අර ඈත බලකූඩු 3ක් පේනවා. මං හිතන්නේ ෆාම් එකේ බැටළුව පස්සෙන් යන බල්ලොන්ගේ ඉන්න කූඩු කැලේ මැද්දේ. අතහැරලා දාපු පරණ ට්‍රැක්ටර් එකක් කැලේ මැද්දේ. අර ඈත පේන කඳු පැට්ටියෙන් එහා පැත්තේ තමයි මවුන්ට් කුක් තියෙන්නේ. අපි ඊයේ බලන්න ගියේ එතනට. මේ පැත්තෙත් හිම කන්දක් පේනවා. ගස් ටිකෙන් එහා පැත්තේ. ඔයාලට පේනවද කියන්න බෑ. මං හිතන්නේ මේ ෆාම් බඩු තියෙන හට් එකක්. ෆාම් උපකරණ රිපෙයාර් කරන ගරාජ් එකක්. පොඩි කොඩ් බයික් එකක් තියෙනවා. මේ කොඩ් බයික් පාවිච්චි කරන ඒගොල්ලෝ ෆාම් එක ඇතුලේ එහෙට මෙහෙට යන්න. තවත් කොඩ් බයික් එකක් තියෙනවා. තවත් ඇරලා දාපු වාහනයක්. මේ ටැංකියේ මං හිතන්නේ තෙල් වෙන්න ඕනි. වාහන වලට තෙල් ගහන්නත් ටැංකිය එක තෙල් ගොඩක් එකපාර ගෙන පුරවලා තියන් ඉන්නේ. මොකද මෙතන ඉඳලා තෙල් ගහන තැනකට කිලෝමීටර් 50ක් විතර යන්න ඕනි. හැමදාම කරන්න පුළුවන් දෙයක් නෙවෙයිනේ. එකපාර තෙල් ලෝඩ් කරලා මේ වගේ ලොකු ටැංකියක් පුරව ගන්නවා ඇති. මේන් හවුස් එක පිටිපස්සෙත් ලොකු කඳු වැටියක් තියෙනවා. මේ මොකද්ද මේ දෙල් ගහලා වහලා තියෙන්නේ? මෙතන දර පලන තැනක් වගේ පොරවක් ගහලා තියෙනවා. මෙයාලා ගෙදර ළමයින්ට සෙල්ලම් කරන්න වෙනම ලස්සනට පොඩි පාක් එකක් වගේ එකකුත් හදලා තියෙනවා. ටයර් එකක් ගහක ගැට ගහලා තියෙනවා ඔන්චිලි පදින්න. තව පොඩි අයට ඔන්චිලි පදින්න පුළුවන් තැනක් තියෙනවා. එතකොට අරක තියෙන්නේ ජම්ප් කරන්න. ළමයින්ට ඕනි කරන හැමදේම ගෙදරම හදාගෙන. මොකද පාක් එකකට යන්න නම් කිලෝමීටර් 50ක් විතර යන්න ඕනේනේ. රෝස මල් වවාගෙන ඉන්නවා.
Okay, time to leave the paradise. එනකොට මෙන්න මේ පුංචි ගෙදර දැක්කම අපි හිතුවා මේ ගෙදර දන්නෙත් නෑ අපිට ඉන්න තියෙන්නේ කියලා. මොකද්ද දන්නේ නෑ ඒක. ඇග්‍රි කෙමිකල්ස්. හරි හරි. ඇග්‍රිකල්චර් වලට පාවිච්චි කරන කෙමිකල්ස් දාලා තියෙන ගයක්. සේෆ්ටි වලට ඒක මිනිස්සු ඉන්න තැන් වලින් ඈතින් තියනවා. මට හුඟක් ලොකු කුතුහලයක් තිබුණා මේගොල්ලෝ කැලේ මැදේ ඉඳගෙන ජීවත් වෙන්න මොනවද කරන්නේ කියලා. හරකොන් ඇති කරන එක තමයි මේගොල්ලෝ කරන්නේ. එතකොට ලංකාවේ ඉන්න ඔයාලා ඇන්කර් කිරි කියලා බොන්නේ මෙන්න මේ හරකොන්ගේ කිරි. මේ ඉන්නේ හරිම ලස්සන තැනක තමයි මේගොල්ලෝ ඉන්නේ. හලෝ එහා පැත්තේ බැටළුවොත් ඉන්නවා. මේ ලොකු ටැංකියක් වගේ තියෙන්නේ. මේකේ තියෙන්නේ හරකුන්ට කන්න දෙන කෑම. තනකොළ වලට අමතරව විටමින් ජාති එහෙම දාපු මොන හරි කෑම දෙනවා ඇති. මේගොල්ලෝ ඔක්කොමලා තනකොළ කන එක නවත්තලා මගේ දිහා බලන් ඉන්නවා. අපි යනවා එහෙනම්. බයි බයි. මෙතනත් ට්‍රැක්ටරයක් තියෙනවා. මොන වගේ දෙයකට පාවිච්චි කරනවද කියලා හිතා ගන්න අමාරුයි. එක කෘෂිකාර්මික උපකරණ. හරියට ඉන්නවා ගොඩක් සත්තු. පාර තව එහාටම තියෙනවා. කොච්චරක් දුර තියෙනවද කියන්න දන්නේ නැහැ. හරි අපි එහෙනම් අහපව යනවා. මෙන්න නවසීලන්තේ නියම ඇලක් ගම්බද. සමයකේ වෙලත් මං හිතන්නේ මේකේ වතුර හරිම හීතලයි. තව මාසෙකින් දෙකකින්වත් මේකේ බැහැලා නාන්න පුළුවන්ද දන්නේ නැහැ. වතුරේ අමුතුම ලස්සන නිල් පාටක් තියෙනවා. අර කඳු උඩින් එනවා ඇත්තේ. හොඳටම පිරිසුදු වතුර ඉතින්. ලී වලින් හදපු පරණ බ්‍රිජ් එකක්. තව එකක් කියලා දෙන්න ඕනේ ඔයාලට. මෙහි ඩ්‍රයිව් කරද්දී මෙන්න මේ සයින් එක මේ ගිව්වේ සයින් එකකින් කියන්නේ ඉස්සරහට යන වාහන ඉඩ දෙන්න ඕනි අනිත් පැත්තේ ඉඳන් එන වාහන වලට. ඒ කියන්නේ ලොකු ඊතලේ තියෙන පැත්තට තමයි පාරේ අයිතිය තියෙන්නේ. එතකොට අපි මෙහි ඉඳන් යනවා නම් ඉස්සරහින් වාහනයක් එනවා නම් අපි නවත්තන් ඉන්න ඕනේ එයාලට යන්න දෙන්න. හරි. අපි දැන් මේ පාරේ යන්න ඕනේ. පේනව නේද? ට්‍රැවල් රෝඩ් එක කිලෝමීටර් 15ක් යන්න ඕනේ මේ පාරේ. හොඳ පාරක් හම්බ වෙනකන්. එතකොට මං
ඒ ගෙදර අපි නැවතිලා හිටපු ගෙදර ලේඩිට කතා කරා. එයාලට ළමයි 3 දෙනෙක් ඉන්නවා කිව්වා ඉස්කෝලේ යන. හැමදාම කිලෝමීටර් 50ක දුර යන්න ඕනි කිව්වා ස්කූල් බස් එකට ළමයිව ගිහිල්ලා දාන්න. ප්‍රධාන පාරට. තොර දවසට දෙපාරක් කිලෝමීටර් 100 ගාණක් ඩ්‍රයිව් කරනවා එයා. ඒ ඇරෙන්න ඉතින් ජීවිතේ හොඳයි කියලා තමයි කිව්වේ. හැබැයි වින්ටර් එකට සෑහෙන හීතල වෙනවා කිව්වා. මේ හරියටත් හිම වැටෙන දවස් තියෙනවා කිව්වා. හැබැයි හැම අවුරුද්දම හිම වැටෙන්නේ නැහැ කිව්වා. දැන්ට අවුරුදු 2-3කට කලින් හිම වැටුණා කියලා කිව්වා. අර පේන්නේ ඈත හිම කන්දක්. හීත කාලේ ආවහම හරක්ට බැටළුවන්ට කන්න දෙන්න තනකොළ කපලා ගබඩා කරලා තියලා. මං හිතන්නේ මැෂින් වලින් ලස්සනට පැක් කරලා තියෙන මේ විදිහට. එතකොට මේ තව එකක් තියෙනවා. ටයර් දාලා වහලා දාලා මට හිතාගන්න බෑ මොනවද කියලා. ටයර් බර ගානක් දාලා කවර් කරලා තියෙනවා. හරිම ගඳයි මෙතන. සමහර විට ගොම පෝර වෙන්නත් පුළුවන්. පස්සේ තනකොළ වගා කරද්දි මේක පෝර වුණාට පස්සේ දානවා ඇති. ස්මෙල් එකේ හැටියට නම් ගොම කියලා තමයි හිතෙන්නේ. මේ එළියේ තියෙන්නේ පෝර වුණාට පස්සේ ඒවා එළියට දාලා වෙන්න ඇති. තනකොළයි ගොමයි එකට මිශ්‍ර කරපු එකක්. වාහන වලින් ඇවිල්ලා මේව අරන් ගිහිල්ලා ෆීල්ඩ් වලට දානවා ඇති. අහපව පෝර විදියට. මගේ assumption එක වැරදි වෙන්නත් පුළුවන්. නමුත් මට හිතෙන්නේ ඒක තමයි මෙතනින් වෙන්නේ කියලා. පරණ ලොරියක්. කොතන ගියත් පුදුම ලස්සනක් තියෙන්නේ. හීතලක් නෑ දැන් නම් පොඩ්ඩක්වත්. මේ තියෙන්නේ පෝර කන්දක්. අර විදියට ටයර් වලින් වහලා තියලා සෑහෙන කාලයක් ගියාම මේ විදිහට පෝර හැදෙනවා ඇති. මේ තියෙන්නේ කපලා අරන් ගිහිල්ලා.
පොඩි ඇඩ්වෙන්චර් එකක් කරන්න තියෙනවා අපිට 4 wheel වාහනයකුත් නෙවෙයි තියෙන්නේ. ඒ වුණාට මෙතනින් යන්න වෙනවා වතුර උඩින්. දැන් ඊළඟට තියෙන ප්‍රශ්නේ කකුල් දෙක තෙමා ගන්න නැතුව මං කොහමද ඒකට වෙන්නේ කියන එක. මාව දාලා යන්නත් ගිහිල්ලා. මාර ලස්සන වතුර පාර. කෙලින්ම වතුර පාර ලේක් එකට තමයි බහලා යන්නේ. කරන්න දෙයක් නැහැ. සපත්තු මේස් ගලවලා තමයි යන්න වෙන්නේ. අම්මෝ හිතලයි අයිස් වගේ වතුර. කකුල් දෙක ගල් වෙනවා ෂුවර්. අයිස් පරාදයි.